මේ වීඩියෝ එකේදී අපි බලාපොරොත්තු වෙන්නේ layer explorer ගැන කියලා දෙන්න. අපි කලින් scene explorer එකේම අපි දැක්ක UI එකක් තියෙනවා layer explorer. ඒක තමයි මේ කියලා දෙන්න යන්නේ. ඕගොල්ලන්ට මේ layer explorer එක ගන්න පුළුවන් මෙතන main toolbar එකේ. මෙතනින් layer explorer button එක තියෙනවා. එහෙම නැත්නම් tool වලට ගිහිල්ලා layer explorer මෙතනින් දෙවෙනි එක ගන්න පුළුවන්. මෙතනට ආවට පස්සේ ඔයගලන්ට පේනවා මෙතන default layer එකක් තියෙනවා. මේක තමයි මේක default layer එක. මේක ඇතුලේ තමයි අපේ දැනට create කරපු ඔක්කොම object තියෙන්නේ. අපිට අලුතෙන් layer එකක් හදා ගන්න ඕන නම් අපි සරලවම මෙතන තියෙනවා plus button එක. එවුවාම අපිට layer එකක් මෙතන හැදෙනවා. ඒකට ඔයගලන්ට කැමති නමක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් click කරාම ඒක නම ගන්නවා. ඒ වගේ මතක තියාගන්න ඕනේ කිසිම layer එකක් select කරලා ඔයගොල්ලෝ layer එකක් හදන්න නරකයි. අපි දැන් තව layer එකක් හදලා බැලුවොත් බැරි වෙලාවත් ඔයගොල්ලෝ වෙනත් layer එකක් select කරලා ඉවරලා මේ create layer එක එබුවොත් වෙන්නේ අර select කරපු layer එක ඇතුලේ තමයි ඔයගොල්ලෝ ඊළඟට හදන layer එක create වෙන්නේ. ඒක නිසා ඔයගොල්ලෝ මතක තියාගන්න ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය මත layer එකක් select කරනවද නැද්ද කියන එක තීරණය කරන්න. දැන් මේ වගේ අපි layer එකක් ඇතුලේ layer එකක් හැදුනොත් අපිට පුළුවන් මේක අපි කලින් hierarchy එකේදී වගේම මේක එළියට ගේන්න. මෙතන layer explorer වල එළියේ අතාරින්න. එතකොට ඒකේ මෙහෙම එළියට ඒ වගේම ඕගොල්ලන්ට මෙහෙම layers අපිට කලින්ම hierarchy mode එකේ වගේම අපිට layers ඕන නම් තව layer එකක් ඇතුළට දාන්න. මේ වගේ ඇදලා මෙහෙම layer අවශ්‍ය layer එකේ parent layer එක උඩට ගිහලා අතෑරියාම ඒක ඇතුළට යනවා. ඒ වගේ අපිට මේක කලින් එකේ වගේම මේ ස්ට්‍රක්චර් එකට ඕන නම් layers use කරන්න පුළුවන් ඕගලන්ට hierarchy mode එකේ වගේම. ඒ වගේම මේ layers අර මම කලින් කිව්වා වගේ එළියට ඇදලා දානවට අමතරව අපි ඕගලන්ට පුළුවන් ඕන නම් මේක එළියට තනි layer එකක් individual layer එකක් විදිහට මේක තියෙන්න ඕන නම් මේක right click කරලා unnest කරන්න. unnest කරාම ඒක එළියට එනවා. ඒ වගේම මේකේ ඕගොල්ලෝ default layer එක default layer එක කියන්නේ අපි කොයි වෙලාවත් මෙන්න මෙහෙම select කරලා highlight වෙලා තියෙන layer එක නෙමෙයි. default layer එක කියන්නේ හැමතිස්සෙම ඕගොල්ලන්ට පේනවා මෙන්න මෙතන icon එක මේ නිල් පාට වෙලා තියෙනවා. එන්නේ එතන highlight වෙන එකෙන් තමයි default layer එකටද අපිට default layer එක තෝරන්න ඕන නම් අපිට කරන්න තියෙන්නේ මේ තියෙන දැනට default layer එක ඉදිරියට තියෙන්නේ මේ නිල් පාට වෙලා තියෙන මෙන්න මෙතන icon එකෙන් තමයි අපිට ඒ icon එක click කරලා අපිට අවශ්‍ය default layer එක තෝරගන්න පුළුවන්. ඒකෙදි ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕනේ හැමනිතරම අපි අලුතෙන් object එකක් create කරද්දි මේ default layer එකේ තමයි එන්නේ. උදාහරණයක් විදිහට අපි බැලුවොත් මේ අලුතෙන් හඳින teapot එක ඔයගලන්ට පේනවා automatically මේ default layer එක ඇතුලේ තමයි හැඳෙන්නේ. ඒ වගේම අපිට layer එකක් delete කරගන්න ඕන නම් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ delete එකක් layer එකක් delete කරද්දි ඒක හැමනිතරම empty object එකක් නැති layer එකක් වෙන්න ඕනේ පළවෙනි එක. දෙවෙනි එක තමයි අපිට මෙන්න මේ බිඳුවේ layer එක 0 default කියන බිඳුව default කියන layer එක delete කරන්න බෑ. ඒ වගේම default layer එක delete කරන්න බෑ empty වුණා. ඉතින් ඒක මතක තියාගන්න ඕනේ. නිසා අපි හැමනිතරම layer එකක් delete කරන්න අනිවාර්යෙන් ඒක වෙනත් layer එකක් අපිට මේ layer එක නම් ඕනේ. අපි ඒ layer එක නැතුව වෙන layer එකක් default layer එක කළා. අපේ object අරගෙන ඒක empty කරන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් right click කරලා delete කරන්න. මේ විදිහට. ඊට පස්සේ අපිට object manage කරගන්න මේ layers වලින් අපිට පුළුවන් දැන් අපි හිතුවොත් මේ තියෙන අපේ trees ටික එක layer එකකට 3 කියන layer එකකටත් ඒ වගේම මේ ball කියලා layer එකක් ඇතුළටත් අපිට දාගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ මුලින්ම layers දෙකක් හදා ගන්න ඕනේ. හැමනිතරම අලුතෙන් layer එකක් හැදෙද්දී ඔයගොල්ලෝ මතක තියාගන්න මෙන්න මේක ඒක default layer එක විදිහට තමයි හැදෙන්නේ. මම මේක C කියලා නම් කරනවා. ඊට පස්සේ මම මෙහෙම තව layer එකක් හදා ගන්නවා. සමා වෙන්න. 3 කියන එක. ඒතකොට මතක ඇතුව ඒක select නොවි එළිය select කරන්න මතක තියාගන්න. නැත්නම් අරක ඇතුලේ හැදෙන්නේ. ඒක මම ball කියලා කරනවා. මම මේ 3 කියන එකත් trees කියලා. මම දැන් කරන්නේ මේ trees කියන මෙතනින් තියෙන මේ default layer එක ඇතුලේ තියෙන trees ටික ඔක්කොම shift එක ඔබාගෙන select කරලා මම drag කරලා මේ 3 එක උඩට අතාරිනවා. 3 layer එක.
හරිද? එතකොට ඒක ඇතුළට අපේ ඔක්කොම 3 ඔබ්ජෙක්ට් ටික යනවා. ඒ වගේම මේ බෝල් ඔබ්ජෙක්ට් එකත් මම සිලෙක්ට් කරලා මේ බෝල් කියන ලේයර් එක ඇතුළට දානවා. එතකොට ඕගොල්ලන්ට පේනවා දැන් මේක අපි දන්න නම් වලින් තමයි මේ ලේයර්ස් තියෙන්නේ. අපිට ටග් ගාලා 3 ටික ඕෆ් කරගන්න ඕන නම් අපිට පුළුවන් මෙතනින් ඔන් ඕෆ් කරගන්න. ඒ වගේම තව වැදගත් එකක් තමයි මෙතන තියෙන frozen කියන එකේදී අපිට මේ layers එකපාරටම frozen කරගන්න පුළුවන්. 아무ත් අපි කලින් කියලා දුන්නේ නැහැ frozen කියන්නේ මොකක්ද කියලා. frozen කියන එකෙන් වෙන්නේ අපි object එකක් select කරලා අපිට පුළුවන් right click කරලා මෙතන තියෙන freeze කරන්න. freeze selection කරා. එතකොට ඕගොල්ලන්ට පේනවා මේ layer එකේ මෙතන freeze වෙලා තියෙන්නේ. මෙතන ඔබ්ජෙක්ට් එක මෙමු වෙලා තියෙන්නේ. ඒ වගේම grey color එක. ඒක අපිට select කරන්න මුකුත් කරන්න බෑ. අපිට accidentally අපිට ඒ කියන්නේ වැරදිලාවත් මේ ඔබ්ජෙක්ට් එක edit වෙන එක නවත්ත ගන්න තමයි අපිට මේ තියෙන්නේ. අපිට මේක unfreeze කරගන්න නම් අපිට නැවත right click කරලා unfreeze all කරන්න වෙනවා. වෙන option එකක් නැහැ. එහෙම නැත්නම් layer management වලට ඇවිල්ලා මෙතනින් unfreeze කරගන්න පුළුවන්. අපිට මේ freeze ඔක්කොම අවශ්‍ය නම් අපිට එකපාර select කරලා එහෙම කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට උඩ තියෙන main layer එක freeze කරාම අපිට එකපාර මේක freeze කරගන්නත් පුළුවන්.